මම මොකක් හරි කියන්න. කියන්න මම මොකක් හරි. එනකම් මං සබ්ස්ක්‍රයිබ් මොකක් හරි මේ එකක් කියන්න. YouTube දාන්නේ. ඉතින් යාළුවනේ අන්න අර අතර පොල් ගහේ තමයි අර බෝදිලම ඉන්නවා කියන්නේ ඔය උදේට කටුස්සා වෙනවා. ඒ වගේම දවල්ටත් කටුස්සා පෙවණුවෙන් තමයි වෙන්නේ. ඒ වගේම තමයි එතන යකෝ වාත දෙන්න එපා යකෝ. ඒ වගේම තමයි එතන මේ මල්ලි කෙනෙක් අහන්න ප්‍රශ්න නැද්ද? මොකද බෝධිලම? අපි මෙයාගෙන් ප්‍රශ්නයක් අහමු බෝදිලම ගැන. බබා කියන්නේ? බබා. තමුන් හරි කියන්න. තමුන් කියන්න. බබා. බෝදිලම කියන්න. බබා. ගීත්ම කියන්න. බෝධිලම කියන කියන්න නේද එතකොට? හරි. එයා අපි බලමු වැඩි කාන්තාවකින් ප්‍රශ්නයක් අහලා. යා. අපි යන්නේ වැඩිහිටි කාන්තාවකින් ප්‍රශ්නයක් අහන්න. අපි බලමු කුමක් වේද කියලා. අම්මේ මේ ඔබටයි මේ පිස්සන් වැඩට යනවා. මේ YouTube දාන්නේ. ඔහුට මේ එක උන්නේ මං තව ටිකක් ගියා නම් ගුටි කනවා. අපි යන් අපේ පුංචි ළඟට. පුංචියේ ඔබට මොනවද කියන්න තියෙන්නේ? ගුටි කන ඒවා. අන්න තමයි. හැමතැනම ගුටි කනවා. ඒක තමයි. ඒක තමයි. බබා දැන් ඔයා කියන්න බබා. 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 හරි. අපි යන්. ඔව් ඉතින් කොහොමත් කාගෙන්වත් අහන්න වෙන්නේ අපිට. අපිට මේ අවස්ථාවේදී අපිට අපිම කියන්න තමයි මේ හදන්නේ. ඉතින් කොහොම හරි විස්තරයක් දෙන්න. ඈ? බෝධිලම ගැන. බෝධිලම තමයි. බෝධිලම කියන්නේ චන්ද්‍ර. ඒක වෙනම කතාවක්. බෝධිලම කියන්නේ ගෙම්බෙක් වගේම කටුස්සෙක්. ජාති දෙකට තමයි බෙදලා තින්නේ. හතරකටත් බෙදලා තියෙනවා. එකෙක් යකෙක්, එකෙක් කටුස්සෙක්, එකෙක් ගෙම්බෙක්. හරි අපි දැන් තව ප්‍රශ්නයක් අහමු. කිසිම පාඩුවක් නෑ. තමයි අපිට උත්තර දෙන්න. ඔව් ඔන්න අපි එක්කම එක්කෙනා. මෙන්න ඔයාගේ. බබා. මොකද? මම. ඒ කිව්වේ? ගි. ගී කියන්නේ? ගි. ගිත්ම කොහෙද ඉන්නේ? අන්න අන්න අඩි නෑ. හරි අදට සමුගන්නම් කියන්නේ අද රෑ. අදට සමුගන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න..